ජීවිතයේ ජය ගන්න සාත්තු සේවක ලෙස ඊශ්‍රායලයට එන්නට බලාපොරොත්තු වෙන සිටින අපේම ලාංකික සහෝදර සහෝදරියන් වෙනුවෙන් අදත් පුංචි කාලයක් මම මේ විදිහට ඔබ වෙනුවෙන් කාලය වෙන් කරගන්නවා. සාත්තු සේවය යන උතුම් රැකියාවක්. හැබැයි ඒ සඳහා ඊශ්‍රායලයට පැමිණීමට ඇති දුක්බර අතීතය අමතක කරන්නට නම් බෑ. ඒ තුලින් මානසික වැඩන පිරිසක් නැතුවම නොවේ. ඔබේ ජයග්‍රහණයේ නියමුවා ඔබ විය යුතුයි. ජීවිතයේ ඉලක්කයක් තියාගන්න. ඒ ඉලක්කය හඹා යන්න ආත්ම විශ්වාසයක් ඇති කරගන්න. දිනක ඔබ දිනනවාමයි. මම අද ඔයාලට ඊශ්‍රායලයට මම එන්නට ආපු ඒ අපූර්ව අත්දැකීම් සමුදාය මේ විදිහට අරගෙන එනවා. 2011 වර්ෂය මගේ ජීවිතේට අරමුණක් අරන් එන්න අපූර්ව පියවරක් තබපු වර්ෂයක් වෙනවා. ඊට කලින් තව දෙයක් කියන්න ඕන. ඊශ්‍රායලට එන්න එදා එතරම් අද වගේ විස්තරයක් දැනගෙන හිටියේ නම් නැහැ. හැබැයි යාළුවෙක්ගේ මාර්ගයෙන් ඊශ්‍රායල් ගැන තොරතුරු පොඩ්ඩක් දැනගන්නට අවස්ථාවක් මට ලැබෙනවා. ඉතින් මේ තොරතුරු මත සාත්තු සේවකෙක් විදියට එන්නට ඔබ වගේම මාත් රත්මලාන විදේශ සේවා ආයතනයට පියනගනවා. ඉතින් මාත් සමග තවත් 23 දෙනෙක් ඒ සඳහා නියමිත පුහුණුවක් ලබා ගන්නේ අපූර්ව අත්දැකීම් රාශියක් සමගින්. පැතුම් ගොඩක්, අරමුණු රාශියක්, අනාගතය වෙනුවෙන් දකින්න සිහින ගොඩක් පුහුණු අතරතුර පොරබදනවා. කාලය සෙමෙන් ගෙවිලා පුහුණුවනින් වී අවසානයේ කිහිප දෙනෙක් කර අන් සියල්ල ඊශ්‍රායලය බලා පිටත් වෙන්නේ ඔවුන්ගේ අරමුණේ ඊළඟ පියවර ජයග්‍රහණය කිරීම සඳහායි. නොගිය අය අතර මාත් එක් පුද්ගලයෙක් වෙනවා. 2011 වර්ෂය වෙනකොට ඊශ්‍රායලට එන්නට වීසා එකක් සඳහා රුපියල් ලක්ෂ 10ක් වගේ මුදලක් තමයි වැය වෙන්නේ. ඒත් ඒ මුදල සොයා ගන්නට මට වරම් ලැබෙන්නේ නැහැ. කෙතරම් උත්සාහ කළත් මුදල් සොයා ගැනීමට අපහසු නිසා ඊළඟ පියවර වෙනුවෙන් මා තවත් අසීරු තීරණයකට එනවා. නැවත කලින් සිටිය කටාර් රාජ්‍යයට අවුරුදු 2ක් සඳහා යන්නේ කාලය කෙතරම් දිගු වුණත් මගේ අරමුණ ඊශ්‍රායල් නිසායි. ආපසු කටාර් වලට පැමිණ සෙමෙන් මගේ අරමුණට පැමිණ 2014 ඔක්තෝබර් මාස නැවත ලංකාවට යන්නේ අතේ ලක්ෂ 3ක් පමණ මුදලක් රඳවාගෙන. සුපුරුදු පරිදි වෙනද වගේම ඊශ්‍රායල් ගමනට නැවතත් රැකියා නියෝජිත ආයතන වෙත ඇඹිලි පිටිය වගේ දුෂ්කර පළාතක ඉඳලා පියමනින්නේ යා යුතු ඉලක්කය නිවැරදි නිසාය. දිනය 2014 දෙසැම්බර් 31 අහඹයකින් වගේ ඉන්වර්ල්ඩ් ආයතනයට පියනගෙන මාහට දින 7කට පසුව අපූර්ව දුරකථන ඇමතුමක් එනවා. ඉන්වර්ල්ඩ් ආයතනයෙන් ලබා දෙන දුරකථන ඇමතුම වන්නේ ඔයාට ඉක්මන් වීසා එකක් ලැබිලා ඊශ්‍රායල් යන්න ලෑස්ති වෙන්න කියාය. ජීවිතේ තවත් එක් අරමුණක් ජයග්‍රහණය කරලා ඉවරයි. 2011 දී ලක්ෂ 10ක් වුණු වීසා එක 2015 වෙනකොට ලක්ෂ 20ක් වෙලා අතේ තියෙන්නේ ලක්ෂ 3යි. තව ලක්ෂ 19ක් අඩුයි. දැන් වීසා එකත් ඇවිල්ලා ලක්ෂ 19ක තවත් අසීරු ඉලක්කයක් වෙත දිවාරය යනබලා වෙහෙසෙනවා. ඒ අතරතුර බැංකුවකින් ලක්ෂ 10ක ණයක් අනුමත වෙනවා. අම්මගෙන් සහ නංගිගේ තිබුණු රත්තරන් බඩු උකස් තියලා ඉතුරු මුදලත් වගේම යාළුවෝ කීප දෙනෙක් එකතු වෙලා ලබා දුන්න මුදලත් එක්ක ලක්ෂ 20 සම්පූර්ණ කරගන්න මට හැකියාව ලැබෙනවා. හැමදාම පාන්දර 2ට ඇඹිලි පිටියෙන් කොළඹ බලා ගියේ ඊළඟට අවශ්‍ය ලියවිලි සකස් කරගන්නට කවුරුත් මුහුණ දිය යුතු ස්කයිප් ඉන්ටර්විව් එක ඔයාලා වගේම මටත් මුහුණ දෙන්නට සිදු වුණා. ඊශ්‍රායල් වීසා සෙන්ටර් එකේ නිලධාරීන් දැනුවත් කළ නියමිත දවසට ඊළඟ අභියෝගයට මුහුණ දෙන්න මම මේ ස්ථානයට බිරිඳ සහ මගේ අවුරුදු 3ක් වයසති පුතත් සමග පැමිණියේ පුංචි පුතා අම්මා නැතුව එක මොහොතක් තනිව ඉන්නට අකමැති නිසාය. හැබැයි වීසා සෙන්ටර් එකේ නිලධාරීන් උපදෙස් ලබා දුන්නේ ස්කයිප් ඉන්ටර්විව් එක සඳහා දරුවන් රැගෙන ඒම තහනම් බවයි. මගේ පුංචි පුතා රැගෙන සම්මුඛ පරීක්ෂණයට ආපු නිසා ඒ පරීක්ෂණය සඳහා ඉඩ නොහැකි බව හිතක් පපුවක් නැති ලාංකික නිලධාරණියක් මේ අතර පවසනවා. හැබැයි
ඇයත් දරුවෙකු කුස දරා සිටි ආදරණීය මවක්. ඒ හඬේ දරු සෙනෙහස නම් පොඩ්ඩක්වත් ගෑවිලා තිබුණේ නැහැ. දහසක් සිතිවිලි අතරමං වුණු මම ආපසු බලාපොරොත්තු සුන්නු මනසකින් කාර්යාලයෙන් එළියට පැමිණෙනවා. හැබැයි ඒ අතරේ නොහඳුනන හඬක් අවදි වෙනවා. ආයතනයේ බාර ආරක්ෂක නිලධාරීන් දෙදෙනා මට යම් උපදේශක් ලබා දෙනවා. ජීවිතයේ කිසිම දිනක මුණ නොගැසුණු එම කාරුණික ආරක්ෂක නිලධාරීන්ගේ උපදෙස් මත ආපසු බලාපොරොත්තු ඇතුව කාර්යාලයට ගොස් දරුවා බලා ගැනීමට කෙනෙක් යොදවා මාට සම්මුඛ පරීක්ෂණයට ඉඩ දෙන්නට හැකිය දැයි විමසන්නේ වෙනත් කළ දෙයක් නොමැති නිසාය. අවසානයේදී එයත් මට ජය ගන්නට හැකියාව ලැබෙනවා. එදා ඊශ්‍රායලයට පැමිණෙන්නට ස්කයිප් ඉන්ටර්විව් එකට ආපු කිහිප දෙනා අතර පළවෙනි ස්ථානයට මුහුණ දුන්නේ මමයි. කිසි දිනක මව සමග නොසිටින මගේ පුංචි පුතා කොහෙන්දෝ පැමිණි ආශිර්වාදයකින් ඒ පුංචි විනාඩි කිහිපය ඔහුට නින්ද යන්නේ මගේ පෙර පිනකටය. අලුතෙන් ඉන්න හැමෝටම කියන්නේ ස්කයිප් ඉන්ටර්විව් එකට බය වෙන්න එපා. එය ජීවිතයට අලුත් අත්දැකීමක් වුණාට හරියට අහන ප්‍රශ්න වලට උත්තර දෙන්න මට විනාඩි 2යි ඉන්ටර්විව් එක මම පාස්. ඊශ්‍රායලේ බලා පිටත් වෙන්නට මටත් ඔයාලට වගේම එදා වාසනාව ලැබුණා. විශේෂයෙන්ම ඊශ්‍රායලට එන්නට ලැබුණු ගමනේ ගෞරවණීය ලෙස අදටත් ඒ නොහඳුනන කාරුණික ආරක්ෂක නිලධාරීන් වෙනුවෙන් මගේ ස්තුතිය මේ විදියට මම පුද කරනවා. ආපසු හැරී බලනකොට අවුරුදු 6ක් ගත වෙලා ඉවරයි. ඉතින් අලුතෙන් එන්න ඉන්න අයට කියන්නේ යන ඉලක්කයේම ඉන්න. කෙතරම් බාධකාවත් මනසින් වැටෙන්න එපා. මා ආවෙත් රළු බොරළු ඇති දුෂ්කර මාවතක මිස රතු පළසක් මත නම් නොවේ. ජීවිතයට ඉලක්කයක් තියාගන්න. ඒ ඉලක්කය තුළ ඔබ ජීවත් වෙන්න. දවසක ඔබ දිනනවාමයි. ඊශ්‍රායලයට එන්නට බලාපොරොත්තුවෙන් ඉන්න ඔබ සැමට මේ සුන්දර රටට එන්නට වාසනාව ශක්තිය ලැබේවා කියා හදවතින්ම මම ප්‍රාර්ථනා කරනවා. ස්තුතියි.